ගොඩක් අය මගෙන් නිතරම අහන දෙයක් තමයි 3 thread door lock machine වල normal door lock machine එකේ narrow machine එකේ තියෙන වෙනස මොකක්ද කියලා. ඒකේ ඇත්තනම ලොකු වෙනස්කම් ගොඩක් තියෙනවා. පළමුවෙන්ම ඕගොල්ලන්ට පේනවා ඇති බ්ලේඩ් එක සාමාන්‍ය මැෂින් එකකට වඩා ගොඩක් සිහින් අපි ප්ලේට් එකේ ටං එක කියන්නේ ප්ලේට් එකේ ෆින්ගර් එක කියන්නේ රෙද්දට නූල් පටලන තැන. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේකේ එතන බොහොම සිහින් කම්බියක් වගේ තියෙන්නේ. ඒ කියන්නේ ඒකෙන්ම ඔයගොල්ලන්ට තේරෙනවා ඇති දැන් අපි නෝමල් ඕලොක් එකේදී මහුම් පළලට මෙහෙනවා මේ උදව් කරන්නේ ප්ලේට් එකේ තියෙන ටං එක එහෙම නැත්නම් ෆින්ගර් එක. මේකේදී ඒක ගොඩක් සිහින්ව හදලා තියෙන්නේ. එතකොට මැස්මේ නිමාව බොහොම සිහින් වෙනවා. ඊළඟට තවත් දෙයක් තියෙනවා ෆීඩින් බෙයාරින් එක. ෆීඩින් බෙයාරින් එක කියන්නේ ෆීඩොක් එක ඉස්සරහට පස්සට ගන්නකොට කොච්චර දුරක් පස්සට ගන්නවද ඉස්සරහට ගන්නවද කියලා තීරණය කරන්නේ ඒක. ඒකේ අපි සාමාන්‍ය අපි කියන ඇසන්ටික් එක කියලා. ඒ කියන්නේ ඒකේ හැඩය ලං වෙන්නේ කොච්චරද ඈත් වෙන්නේ කොච්චරද කියලා ඒකේ හැඩයේ වෙනසක් තියෙනවා. සම්පූර්ණ වෘත්තාකාරව නෙමෙයි තියෙන්නේ. ඒක වෙනස් විදිහට නෝමල් එකේට වඩා අඩු හැඩයකින් තමයි හදලා දෙන්නේ. ෆීඩ් රෙගියුලේටර් එකට සෙට් වෙන ඇඩ්ජස්ට්මන්ට් එක උඩින් පල්ලෙහාට තියෙන කොටස ඒක සාමාන්‍ය මැෂින් එකට වඩා පොඩියට තියෙනවා වගේම ෆීඩ් ඇඩ්ජස්ට්මන්ට් එක සහ මේන් ෂාෆ්ට් එකේ තියෙන බෙයාරින් එක සම්බන්ධ කරන ලින්ක් එක සාමාන්‍ය මැෂින් එකට වඩා කොටට තියෙන්නේ. මම මේ කතා කරපු කාරණා තුනෙන්ම වෙන්නේ රෙද්ද තල්ලු කරන එක ඈතට යන්නේ නැහැ. බොහොම ළඟ තමයි තල්ලු කරන්නේ. normal ඕලොක් එකේ බ්ලේඩ් එකේ ප්‍රමාණෙත් එක්ක ගත්තහම narrow machine එකකදී බ්ලේඩ් එකේ ප්‍රමාණය සාමාන්‍ය බ්ලේඩ් එකේ ප්‍රමාණයෙන් 4න් 3කටත් වඩා අඩුවට ඒ කියන්නේ හීනියට තියෙනවා. මොකද ගොඩක් ලොකු කැපුමක් දුන්නොත් ඉස්සරහට මහගෙන යනකොට නීට් එකේ ප්‍රශ්නයක් වෙන නිසා ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ප්ලේට් එක නීඩල් ප්ලේට් එකේ දැන් නෝමල් එකේ ප්ලේට් එක රෆ් ඒකේ හරස් අතරේ පොඩි කට් මාක් වගේ දාලා සමාන්තර පේලි විදිහට රෆ් කරලා තියෙනවා. දැන් මේ ප්ලේට් එකේ එහෙම මොකුත් නැහැ. බොහොම සිනිඳු විදිහට තමයි ප්ලේට් එක හදලා තියෙන්නේ. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ කිසිම ඝර්ෂණයක් නැතුව රෙදි ඉස්සරහට යන්න. මොකද මේක ළඟ ළඟ බැහැෙන නිසා චූටි හරි කිරවීමක් වුණොත් මැහුම් වල ලස්සන නැතු යන නිසා ෆීඩොක් පේනවා මම හිතන්නේ ඔයගලන්ට දැඩි සෙට් එක. ඒකත් බොහොම සියුම්ම සිනිඳු විදිහට හදලා තියෙන්නේ. ඒකට හේතුව එකක් මේ සාමාන්‍යයෙන් නැරෝ කරන්නේ සින්දුරේදී. එතකොට රෙද්ද ඩැමේජ් වෙන්න පුළුවන් සහ බොහොම ළඟ චූටි මූවමන්ට් තමයි රෙද්දේ අවශ්‍ය වෙන්නේ. ඈතට තල්ලු කරන්න උවමනා නැහැ. ඒක නිසා ප්ලේට් එකත් බොහොම සියුම්ම හදලා තියෙන්නේ. සාමාන්‍ය මැෂින් එකකට වඩා නැරෝ මැෂින් එකකදී හැම වෙලේම නිෂ්පාදනයේදී බලාපොරොත්තු වෙච්ච දෙයක් තමයි මැෂින් එක බොහොම සුමටව වැඩ කරන්න ඕනේ කියන එක. ඉතින් එතකොට ගොඩ දෙනෙක් මගෙන් අහනවා නිතරම normal machine එකක් narrow කරන්න බැයිද කරන්නේ කොහොමද කියලා. පුළුවන්. නමුත් හැම වෙලේම මම කියන දෙයක් තමයි 100% සාර්ථක නෑ. මොකද උත්පාදනයේදීම narrow machine එකක් විශේෂ වෙනස්කම් එක්ක එන්නේ. සාමාන්‍ය machine එකට වඩා වෙනස්. foot එකේ tongue එක. foot finger කියලා කියන්නේ මේ පොඩි ඇණයකින් මම හිතන්නේ පේනවා ඔබට මේ පොඩි ඇණයෙන් හයි වෙලා තියෙන නූල ප්ලේට් එකත් එක්ක එකතු වෙලා රෙද්ද ප්ලේට් එකයි ෆුට් එකේ අතරින් තියාගෙන නූල ගොතන්න පාවිච්චි වෙන ඉස්සරහට නිකන් කූර වගේ තියෙන්නේ. ඒක පවා නැරෝ මැෂින් එකේ සිහින්ව තමයි හදලා තියෙන්නේ. සිහින්ව සහ බොහොම සුමුදුව අපි නෝමල් මැෂින් එකේදී ඔය වැඩේ කරන්න ගියාම ඒ වගේ සුමුදුව ඇත්තටම හදාගන්න බෑ. එන එක හරිම ස්මූත්ලි වෙනවා. පුට් එකත් වෙනස්. එතකොට නිතරම අහන දෙයක් තමයි නෝමල් ඒ කියන්නේ සාමාන්‍ය ඕලොක් මැෂින් එකක් නැරෝ කරන්න බැරිද? ඇත්තටම පුළුවන්. නමුත් ගැටලුව තියෙන්නේ නැරෝ මැෂින් එකක් විදිහට කෙලින්ම එන මැෂින් එකක තරම් සමහරක් වෙලාවට මැහුම් වල නීට් එක ගන්න බැරුව යනවා. නීට් එක හොඳයි. නමුත් අපිට මැහුම් අවශ්‍ය ප්‍රමාණයම ලං කරගන්න බෑ. අවශ්‍ය ප්‍රමාණයටම සීන් කරගන්න බෑ. එක්කෝ නිතරම ලෙඩ දෙනවා. ඔන්න ඔය වගේ කාරණා එනවා. මොකද හරියටම ඒ දේ මැහුම් ලං කරලා හීනි කරලා කරගන්න ඕන නිසා අපි වෙනස් කරනකොට ප්ලේට් ගන්නවා, ෆීඩොක් ගන්නවා, සමහරක් වෙලාවට ෆීඩින් අවුට් කරනවා. ඒ වගේ වෙනස්කම් කරන නිසා අර මැෂින් එකේ තියෙන නියම, ඒ කියන්නේ නෝමල් මැෂින් එකේදී ලැබෙන නියම කාර්යක්ෂමතාවයෙන් අපිට නැරෝ කරන්න බැරුව යනවා. ඒක නිසා හොඳම දේ තමයි නැරෝ මැෂින් එකක්ම මිලදී ගන්න එක. නමුත් සාමාන්‍ය මැෂින් එකක් නැරෝ මැෂින් එකක් විදිහට හදාගන්න බැරි කමකුත් නැහැ. මෙහෙම හිතන්නකෝ. අපි normal 3 door lock machine 10ක් නැරෝ කෝඩින් කරන්න යනවා. hem එක කෝඩ් එකක් විදිහට ගන්න යනවා. ඉතින් අපි 10ම හදනවා. 10ම හදපුවාම 3ක් 4ක් කිසිම අවුලක් නැතුව
හරිම ලේසියෙන් පොඩි වෙලාවකදී ලස්සනට නීට් එකට ගන්න පුළුවන්. ඉතින් 4ක් 5ක් ඒ වගේ වෙද්දි තව දෙකක් විතර වගේ අපිට කරදර දෙනවා, හදා ගන්න අමාරුයි, ඒ විදිහට වෙනවා. ඊට පස්සේ තව දෙකක් විතර තියෙනවා මොන විදියකටවත් ඒක කෝඩින් වලට හදන්නම බෑ, නැරෝ මහන්නම බෑ. අර අපි අමාරුවක් නැතුව හදාගත්ත මැෂිනුත් වැඩ කරන්න ගියාම සමහරක් වෙලාවට ලෙඩ දෙනවා වෙන්න පුළුවන්. මේ වැඩේ චයිනීස් 3-3 ඩෝලොක් වලින් නම් කරන්නම බෑ. අමාරුයි. කලාතුරකින් එකක් තමයි හරියන්නේ. ඉන්දියන් එක නම් මොනවා හරි කරලා ගොඩ දාගන්න පුළුවන් නැරෝ වලට. මේක පටල ගන්න එපා හයි ස්පීඩ් එකවත් එක්ක. චයිනීස් හයි ස්පීඩ් ගැන නෙවෙයි මම මේ කියන්නේ ඩොමෙස්ටික් 3-3 ගැන. තව ප්ලේට් එක කඩෙන් අරගෙන ඇවිල්ලා ඒක ගාලා ටං එක හීනි කරගෙන ඒක හයි කරලා මැවුම් ලං කරලා නූල් තද කරලු වෙලා මැව්වාම ඉතින් නැරෝ තමයි. ආයෙ ඕන වෙලාවට පුරුදු ප්ලේට් එක දාගෙන නෝමල් මහන්න පුළුවන් කියලා නිතරම මම කමෙන්ට් දකිනවා. හැබැයි ඉතින් මේ ඩොමෙස්ටික් ඉන්දියන් ඕලොක් වලට නම් ওই කතාව හරියන්නේ නැහැ. නැරෝ කරොත් මැෂින් එකක් ඒක නැරෝම තමයි.